නෑ එයා දැන් ලොකු ළමයි නේ. පොඩි ළමයි දෙන්න අපි එක්ක එව්වා. මේක තමයි අලි බලන්න එන්නේ. කට්ටියක් ඉන්නේ. අර පැත්තට බලන්න. ඉන්නේ අලි ඔක්කොම. ඔව්. එයා නාවන්න වෙච්චි. බෑලා නාවන්න වෙන්නේ. මඩ දාලා ඉන්නේ. මඩ දාගෙන යන්නේ නාන්න. වතුර වැඩි. එයා එන්නේ පොත් තියෙනවා. දැන් කන්න හොයන්නේ කොහෙද තියෙන්නේ කියලා බලන්න ඈ. කරකෝ කරකෝ. ඔය ඔතෙන්ට එනවා. එහා පැත්තට එනවා. මේ මෙතෙන්ට ගිය සැරේ එනකොට ඔය ඔතෙන්ට. මඩ දාගෙන ඉන්නේ කොහෙද දන්නේ? මඩ දානවා ඇති නේද? දැන් ලං කරලා තියෙන්නේ. ඔව් ඔය ගේ ගන්න දෙයක් නෑ මඩ. හොඳට නාමේ නෑ නාගත්තාම මොකෝ කොහෙද? වීඩියෝ කරන්න කොහෙන්ද? දැන් ඒ කන්න තියෙන්නේ කොහෙද කියලා බලන්න එයා හැරි හැරි ඈ. කොල්ලට දෙන්න පොන්නේ. එනවා එනවා. අර අතෙන්ට ආ උස්සන්න යා. ආ මං කොල්ල ගන්න. ඔයාලා ගෑවෙන්න කොහේ අලුවේද? නෑ.